ඊළඟට අපි බලමු ටෙක්ස්ට් කොටසක් කොහොමද පිටුවක align කරගන්නේ කියලා. ඒ කියන්නේ පිටුවක් මත ටෙක්ස්ට් කොටසක් කොහොමද පෙන්වන්න කරන්න ඕනේ කියලා. සමහර වෙලාවල් වලට අපිට මෙන්න මේ වගේ වම් පැත්තට එකම රේඛාවක තියෙන විදියට ගන්න ඕන වෙනවා. එහෙම නැත්නම් අපිට මේ විදියටම දකුණු පැත්තට එක රේඛාවක තියෙන විදියට ටෙක්ස්ට් කොටස ගන්න ඕන වෙනවා. එහෙමත් නැත්නම් අපිට මේ පිටුවේ හරි මැද ඉඳලා දෙපැත්තට විහිදෙන විදියට ගන්න ඕනේ වෙනවා. එහෙමත් නැත්නම් අපිට සමහර වෙලාවලට අවශ්‍ය වෙනවා මේ පිටුවේ දෙපැත්තටම එකම align එකකට දෙපැත්තම සමබරව එන විදියට ගන්න. අන්න ඒ වගේ ටෙක්ස්ට් කොටස කොහොමද වෙනස් කරගන්නේ කියන එක තමයි අපි alignment වලින් කරන්නේ. දැන් මේ අපි තියෙන්නේ සාමාන්‍ය left alignment එකේ. alignment අවස්ථා හතරක් තියෙනවා. left, right, center, justify කියලා. මේ තියෙන්නේ left alignment එකේ. දැන් මේ alignment එක අපිට වෙනස් කරගන්න ඕන නම් අපි කරන්නේ ඒ වෙනස් කරන්න අවශ්‍ය ටෙක්ස්ට් කොටස සිලෙක්ට් කරනවා මේ විදියට. ඊට පස්සේ මෙතන paragraph කියන group එකේ තියෙනවා alignment අවස්ථා 4. මේකෙන් මේ තියෙන්නේ left alignment එක. ඊළඟට මෙතන තියෙනවා right alignment එක. මෙන්න මේ විදියට සිලෙක්ට් කරාම මේ වගේ දකුණු පැත්තට එක රේඛාවක් දිගේ එන විදියට තමයි align වෙන්නේ. එහෙමත් නැත්නම් අපිට අවශ්‍ය නම් මේක පිටුවේ මැද ඉඳලා දෙපැත්තට බැලන්ස් වෙන විදියට එන්න. ඒකට අපි කියන්නේ center කියලා. මේ මෙතන තියෙනවා මේ paragraph group එකේම center කියලා බටන් එකක්. මේ center බටන් එක උඩ ක්ලික් කරාම මෙන්න මේ වගේ පිටුවේ හරි මැද ඉඳලා දෙපැත්තට බැලන්ස් වෙන විදියට center කරගන්න පුළුවන්. එහෙම නැත්නම් පිටුවේ දෙපැත්තට එකම විදියට බැලන්ස් වෙන්න ඕන නම් මේ දෙපැත්තෙම එකම වගේ එකම රේඛාවකට බැලන්ස් වෙන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මෙන්න මේ justify කියන අවස්ථාව සිලෙක්ට් කරන්න. එතෙන්දී අපි කරන්නේ අවශ්‍ය කොටස මෙන්න මේ වගේ සිලෙක්ට් කරලා paragraph group එකේ තියෙන මේ justify කියන බටන් එක උඩ ක්ලික් කරනවා. එතකොට මෙන්න මේ වගේ මේ කොටස දෙපැත්තටම සමබර වෙන විදියට align වෙලා පෙන්නනවා. මේ බටන් වලට අමතරව keyboard shortcut භාවිතා කරලත් අපිට alignment කරගන්න පුළුවන්. left alignment එකට අවශ්‍ය නම් අපිට පුළුවන් මේ බටන් එක භාවිතා කරන්න නැතුව keyboard එකේ තියෙන control බටන් එකත් එක්ක L බටන් එක press කරත් left alignment අවස්ථාව select කරගන්න පුළුවන්. right alignment අවස්ථාවට නම් control බටන් එකත් එක්ක R බටන් එක press කරන්න පුළුවන්. justify අවස්ථාව නම් control බටන් එකත් එක්ක J බටන් එක press කරන්න පුළුවන්. center අවස්ථාව නම් control බටන් එකත් එක්ක E බටන් එක press කරන්න පුළුවන්. paragraph group එක භාවිතා නොකර keyboard shortcut වලිනුත් ඒ විදිහට align අවස්ථා භාවිතා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලිපියක් වගේ සකස් කරනවා නම් වඩා සුදුසු මේ justify කියන align අවස්ථාව යොදා ගන්න එක තමයි. එතකොට ඒකේ quality එකක් පෙන්නනවා. ඊළඟට අපි බලමු line space. line space කියලා කියන්නේ මේ ඡේදයේ පේලි අතර තියෙන පරතරය. මෙන්න මේ බටන් එකෙන් line paragraph spacing කියන බටන් එකෙන් අපිට පුළුවන් line spacing එක වෙනස් කරගන්න. paragraph අතර පරතරය වෙනස් කරන්න අවශ්‍ය කොටස select කරලා මෙතන තියෙන මේ paragraph spacing බටන් එක උඩ ක්ලික් කරලා add spacing or remove spacing අවස්ථා දෙක හෝ එහෙම නැත්නම් line spacing option කියන අවස්ථාව select කරනවා. එතෙන්දී අපිට තියෙනවා මෙන්න මේ paragraph dialog box එකක් එනවා. ඒකේ spacing කියලා තියෙනවා. මේ spacing කියන එකේ before කියන එකයි after කියන එකයි අවස්ථා දෙකක් තියෙනවා. before කියලා කියන්නේ මේ අපි select කරපු paragraph එකයි ඊට කලින් paragraph එකයි අතර පරතරය. මෙතනින් අපිට අවශ්‍ය විදියට මේ මෙතන preview එකේ පෙන්නනවා වෙනස් කරන්න පුළුවන්. අපි මේ වෙනස් කරන ප්‍රමාණය අනුව paragraph දෙක අතර පරතරය වෙනස් වෙනවා. line spacing option spacing වල before
මේ විදිහට අපිට අවශ්‍ය ස්පේස් එක සිලෙක්ට් කරලා ඕකේ කරාම මෙන්න මේ විදිහට අපි සිලෙක්ට් කරපු පැරග්‍රාෆ් එකයි ඊට පෙර පැරග්‍රාෆ් එකයි අතර ස්පේසිං එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම after spacing කියන එක සිලෙක්ට් කරලා එතනින් අපිට අවශ්‍ය අගය ඇතුළත් කරාම මේ වගේ අපි සිලෙක්ට් කරපු පැරග්‍රාෆ් එකයි ඊට පස්සේ තියෙන පැරග්‍රාෆ් එකයි අතර ස්පේස් එක අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවනි. ඊළඟට තව අවස්ථාවක් තියෙනවා ඉන්ඩෙන්ටේෂන් කියලා. ඉන්ඩෙන්ටේෂන් කියලා කිව්වේ මේ වගේ ටෙක්ස්ට් කොටසක් අපිට පුළුවනි පේජ් එකේ එහා මෙහා ගෙනියන්න. මේ වගේ මෙතන තියෙනවා increase indent කියලා. increase indent කියන එක උඩ ක්ලික් කරාම මෙතන තියෙන indent එක හිස් ප්‍රමාණය වැඩි වෙනවා. increase වෙනවා. මේ පේනවනේ. මේ වගේ මෙතන තියෙන හිස් අවකාශය වැඩි වෙලා මේ පැරග්‍රාෆ් එක ටික ටික එහාට යනවා. මේ ස්පේස් එක අඩු කරන්න ඕන. මේ දීපු ඉන්ඩෙන්ට් එක අඩු කරන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මෙතනින් decrease indent කියලා මේ විදිහට අඩු කරගන්න. ටෙක්ස්ට් කොටසක් පේජ් එකේ දකුණු කෙළවරට ගමන් කරගන්න පුළුවන් මෙන්න මේ increase indent එක භාවිතා කරලා. ඒ වගේම ඒ increase එක අයින් කරගන්න පුළුවන් decrease indent කියන එක පාවිච්චි කරලා. ඊට අමතරව අපිට පුළුවන් මේ ටෙක්ස්ට් කොටස දකුණු පැත්තෙනුත් වම් පැත්තෙනුත් දෙපැත්තෙම ඉන්ඩෙන්ට් එකක් දීලා පේජ් එකේ මැදට ගන්න. එතෙන්දී අපි කරන්නේ මේ මෙතන line spacing button එක උඩ ක්ලික් කරාම එනවා මෙන්න මේ වගේ මෙනු එකක්. මේ මෙනු එකෙන් line spacing option කියන එක උඩ ක්ලික් කරාම paragraph කියන dialog box එක එනවා. ඒකේ තියෙනවා indentation කියලා. මෙන්න මේ indentation කියන එකේ left right left කියන්නේ වම් පැත්තේ ඉඳලා කොච්චර ප්‍රමාණයක් මේ ටෙක්ස්ට් කොටස පිටු ඇතුළට යන්න ඕනද කියන එක. මෙතනින් අපිට අවශ්‍ය අගය සිලෙක්ට් කරන්න පුළුවන්. අඟල් වලින් තියෙන්නේ. ඒ වගේම right දකුණු පැත්තේ ඉඳලා කොච්චර ප්‍රමාණයක් ටෙක්ස්ට් කොටස පිටු ඇතුළෙන්ද තියෙන්න ඕනේ. මේ මෙන්න මේ වගේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ preview එකේ. ඔයාලා වෙනස් කරනකොටම ඒකෙත් වෙනස් කරලා පෙන්නනවා. මේ වගේ ඔයාලා ඇතුළත් කරන ඉන්ඩෙන්ටේෂන් එක අනුව මේ ටෙක්ස්ට් එක වෙනස් වෙනවා මේ විදිහට. ඒ වගේම තව අවස්ථාවක් තියෙනවා ස්පේසිං වලම line spacing option වල indentation වල special indentation කියලා එකක් තියෙනවා. එතෙන්දී අපිට පුළුවන් first line එක විතර page එකේ මැදට එන විදිහට ගන්න. එතෙන්දී අපි select කරන්නේ indentation special first line. මෙතන අපිට මෙන්න මේ වගේ පළවෙනි පේලිය විතරක් ටිකක් මැදට එන විදිහට එන්න පුළුවන්. මේ ප්‍රමාණය අපිට අවශ්‍ය විදිහට වැඩි කරගන්නත් පුළුවන්. මෙන්න මෙතන buy කියන එක මත ක්ලික් කරලා අවශ්‍ය අගය ඇතුළත් කරන්න තියෙනවා. ඕකේ කරාම මෙන්න මේ වගේ ඔයා සිලෙක්ට් කරේ අඟලක් නිසා අඟලක ප්‍රමාණයක් පිටුවේ මැදට එන විදිහට first line එක එනවා. line spacing option paragraph dialog box එක special indentation first line hanging කියන අවස්ථාව දුන්නොත් ඒකේ අනිත් පැත්ත. ඒ කියන්නේ පළවෙනි පේලිය සාමාන්‍ය විදිහට තියෙනවා. ඊට පහළින් තියෙන පේලි ටික ඔයාලා දෙන ඉන්ඩෙන්ටේෂන් එක අනුව ඉන්ඩෙන්ට් වෙනවා. පළවෙනි පේලිය සාමාන්‍ය විදිහට තියෙනවා. ඔයාලා දෙන ඉන්ඩෙන්ටේෂන් එක අනුව ඉතුරු පේලි ටික ඒ විදිහට සකස් වෙනවා. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ පැරග්‍රාෆ් එකට මෙන්න මේ ටෙක්ස්ට් කොටසට බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් දෙන්න. ඒකට අපි කියනවා ෂේඩින් එකක් දෙනවා කියලා. මෙන්න මෙතන තියෙනවා මේ පැරග්‍රාෆ් ගෲප් එකේ ෂේඩින් බටන් එක. මේ ෂේඩින් බටන් එක උඩ ක්ලික් කරලා අපිට පුළුවන් අවශ්‍ය වර්ණයක් දෙන්න. මේ අපි සිලෙක්ට් කරන වර්ණය අනුව මේක ෂේඩ් වෙලා පෙන්නනවා. ඊට පස්සේ අපි මෙන්න මේ ටෙක්ස්ට් කොටසට බෝඩර් එකක් අවශ්‍ය නම් මෙතන තියෙනවා බෝඩර් බටන් එක. මේ බෝඩර් බටන් එක උඩ ක්ලික් කරලා අපිට අවශ්‍ය බෝඩර් ස්ටයිල් එකක් සිලෙක්ට් කරන්නත් පුළුවන්. outside border. ඒ කියන්නේ වටේට එන බෝඩර් එකක්.
නැත්නම් මේ border and shading කියන එක උඩ ක්ලික් කරලා borders කියන එකෙන් මෙතන තියෙන එක එක style border style. මෙතනත් ඔයාලට පුළුවන් මේ border style එකේ color එක අවශ්‍ය නම් වෙනස් කරලා border style එක මෙතන තියෙන්නේ වෙනස් කරලා මේ විදිහට preview එකෙන් බලා ගන්න පුළුවන්. ඕකේ කරාම මේ විදිහට ඔයාලා select කරපු විදිහේ border එකක් ලබා ගන්නත් පුළුවන්. ඒක කරන්න මේ border button එක උඩ තියෙනවා ක්ලික් කරාම එනවා මේ විදිහේ list එකක්. ඒකෙන් borders and shading කියන එක උඩ ක්ලික් කරලා මෙතන තියෙනවා borders. මෙතනින් ඔයාලට අවශ්‍ය border style එකක් select කරලා ඒ අදාළ border style එකේ වෙනස්කම් මෙතනින් සිදු කරගන්න පුළුවන්. ඒ අදාළ border style එකට ඔයාලා ඇතුළත් කරන වෙනස්කම් සහිතව ඔයාලගේ border style එක මේ විදිහට ලබා ගන්න පුළුවන්. මේ border and shadings වල තව කොටසක් තියෙනවා page border. පිටුවටම border එකක් අවශ්‍ය නම් border and shading dialog box එකේ තියෙන page border කියන tab එක උඩ ක්ලික් කරාම මේ විදිහට window එක වෙනස් වෙනවා. එතනින් ඔයාලට අවශ්‍ය border style එක select කරන්නයි තියෙන්නේ. අවශ්‍ය border style එක color එක border එකේ width එක පළල ඇතුළත් කරලා ඕකේ කරන්නයි තියෙන්නේ. එතකොට මේ වගේ පිටුවටම ඔයාලට අවශ්‍ය border එක add වෙනවා. මේ page borders වල තවත් තියෙන මෙතන art කියලා එකක්. එතනින් විවිධ රූප සහිත page border එකක් ලබා ගන්නත් පුළුවන්. මෙතන මේ art කියන එක උඩ ක්ලික් කරලා එතන තියෙන එක එක විදිහේ border style ඒකේ ඔයාලට අවශ්‍ය border style එක select කරලා ඕකේ කරාම ඔයාලා select කරපු border style එක page border එක විදියට ලබා ගන්න පුළුවන්.